ස්වාමින් වහන්සේගේ දෑතේ රැඳෙන්න. මගේ ප්‍රමාන්තයනි. ජීවිතය හැමතිස්සම විමස ගන්නට ඕනේ ඔබ උන්වහන්සේගේ දෑතේද කියන එක. අද උන්වහන්සේ ජෙරමියාට කතා කරලා කියනවා කුඹල්කාරයෙක් ගාවට යන්න කියලා. කුඹල්කාරයෙක් කරන දේ බලන්න කියලා. කුඹල්කාරුවා මැටි පිඩක් අරගෙන සකපුවරේ තියලා කරකවර හදනවා. ටික වෙලාවක් අඹාගෙන යනකොට ඕන භාජනය නෙමෙයි කියලා දැනගත්තයින් පස්සේ ඒකයි කඩනවා. කඩලා ආයි යමනවා. කැමති දේ වෙනකම් අරගන්නකම්ම. ඔබ උන්වහන්සේගේ අතේද ඉන්නේ. මගේ ප්‍රේමාන්තයනි, ඔබ හැම කෙනෙකුගේම ජීවිත අරමුණක් තියෙනවා. ජීවිත අරමුණක්. අර මැටි භාජනය වගේ උන්වහන්සේ ආදම්ම මැව්වේ පසෙන් පොළොවේ මැට්ටෙන්. ස්වාමීන් වහන්සේ මිනිස්සාව මැටි භාජනයක් කරේ ඒ විදියට. උන්වහන්සේ පවුලතුමාට කතා කරලා කියනවා, අනනියස්ට කියනවා පවුලු ගැන ක්‍රියා 9 වෙනි පරිච්ඡේදයේ ඌ මගේ වරප්‍රසාදය අරගෙන යන භාජනයක්. පවුලතුමා කොරින්ති ලිපිය 6 වෙනි පරිච්ඡේදයේ කියනවා මැටි බඳුන් ස්වාමීන් වහන්සේගේ වරප්‍රසාදය දරාගත්ත මැටි බඳුන් අපි. ඔබගේ ජීවිතයේ අරමුණක් තියෙනවා. ඒ අරමුණට ගන්න උන්වහන්සේ ඔබව හදලා ඔබව හදලා ඔබව මවලා ඔබව නිර්මාණය කරන්නට ඕනේ. මවපු පැන්සල, හදපු පැන්සල ලියන තැනකට ගන්න. නිර්මාණය කරන්නට වෙනවා. එය උල් කරන්න වෙනවා මගේ ප්‍රමාන්තයනි. ස්වාමීන් වහන්සේගේ අතේ එකක් වෙන්නේ. පැන්සලට කොච්චර රිදෙනව ඇද්ද ඒ තැන උල් වෙද්දී. පැන්සලට කොච්චර අමාරු ඇද්ද ඒ තැන උල් වෙද්දී. හැබැයි උන්වහන්සේගේ අතේ ඔබගේ ජීවිතේ උන්වහන්සේ අඹනවා. ඒ අඹන්න ගන්න පුද්ගලයෙක් වෙන්නට පුළුවන්. ඒ අඹන්න ගන්න සිද්ධියක් වෙන්නට පුළුවන්. රෝගයක් වෙන්න පුළුවන්. පීඩාවක් වෙන්න පුළුවන්. තනිකමක් පාළුවක් වෙන්න පුළුවන්. උන්වහන්සේ ඒකෙන් ඔබව අඹනවා. වැදගත් වෙන්නේ ඔබ උන්වහන්සේගේ අතේ රැඳෙන එක. රිදෙනවා කියලා යකා ඔබ ඔය අතින් අයින් කරොත් ඔබ විනාශයි, ඉවරයි. උන්වහන්සේ කියනවා මම පළදරනතු වඩා පළදරන පිණිස පාහිනවා. පාහින්නේ පිහියකින්. ඒක රිදෙන අත්දැකීමක්, වෙන් කරන අත්දැකීමක්, පළදරන අතුරු බලාගෙන ඉන්නදී කඩාගෙන වැටෙන අත්දැකීමක්, ගෙඩි පිටින්ම. ඔබගේ ජීවිතේ සමහර තැන් ඒ වගේ. ඒ උන්වහන්සේට ඕන හැඩය ඔබ බලාගෙන ඉන්නද්දී ඒ සකපුවරේ කැරකෙද්දී ෂෝක් ලස්සන හැඩයක් හැදෙනවා. හැබැයි උන්වහන්සේගේ හැඩය නෙමෙයි නම් උන්වහන්සේට 100% අයිතිය තියෙනවා. ඒක කඩලා ආයි හදන්න. කඩලා ආයි හදන්න. උන්වහන්සේට 100% අයිතිය තියෙනවා. උන්වහන්සේගේ ප්‍රමාණයට, උන්වහන්සේගේ හැඩයට ඔබගේ ජීවිතය ගන්න මගේ ආදර ප්‍රමාන්තයනි. උන්වහන්සේට අයිතිය තියෙනවා. ඔබ උන්වහන්සේගේ අතේ දරා දෙන්නේ. ඒකයි අද උන්වහන්සේ සුවිශේෂී කතා කරන්නේ. දෙවරාජ්‍යයේ මසුන් අහු කරගත දැලක් වගේ හැම જાතියෙම මාළු ඉන්නවා. දැල දීවරයාගේ අතේ තියෙන්නේ. මාළු වෙන් කරන්නේ දේවදූතයාගේ අතේ. මේ හැම දෙයක්ම උන්වහන්සේගේ අතට අහුවෙච්ච අත්දැකීමක්. උන්වහන්සේගේ දෑංගිලි වල ඔබ මිරිකිලා ඇඟිලි අස්සෙන් අනවශ්‍ය දේවල් වැක්කිරිලා එළියට යයි මැටි පිඩක වගේ. උන්වහන්සේගේ සැලැස්ම ඔබ ජීවිතේ ඉෂ්ට කරන්නට කරන්නේ. සැලෙන්නට එපා මගේ ප්‍රමාන්තනි. දුක් වෙන්නට එපා. අනවශ්‍ය දේ උන්වහන්සේ නරක මාළු හොඳ මාළුන්ගෙන් වෙන් කරනවා වගේ අනවශ්‍ය දේ අනවශ්‍ය වෙලාවෙදී අවශ්‍ය වෙලාවෙදී උන්වහන්සේ වෙන් කරයි. මතක තියාගන්න. පෑන තියෙන්නට ඕනේ කිවිඳුන්ගේ අතේ. නලාව තියෙන්නට ඕනේ වෛද්‍යවරයාගේ අතේ. සංගීත භාණ්ඩයේ තියෙන්න ඕනේ වාදකයාගේ අතේ. ඔබගේ ජීවිතයේ තියෙන්නට ඕනේ උන්වහන්සේගේ අතේ. උන්වහන්සේ කුරුස ගසේදී අන්තිම හුස්ම හෙළනවා. තාත්තේ ඔබ වහන්සේගේ හස්තයට මගේ ආත්මය බාර කරමි. විටක උන්වහන්සේ ඔබව ලියන පැන්සලක් කරයි. විටක තව කෙනෙක්ව මුවහත් කරන පිහියක් කරයි. උන්වහන්සේ සකපුවරුවේ කුඹල්කරුවා සකපුවරුවේ භාජනය හදන්නේ එක අතක් ඇතුලෙන්
එක අතක් එළියෙන් තියලා. එක අතක් ඇතුළට දාලා එක අතක් එළියට දාලා. උන්වහන්සේ ඔබගේ ඇතුළ හදනවා. උන්වහන්සේ ඔබගේ එළිය හදනවා. ඇතුලේ ප්‍රතික්ෂේප වීම, හැඟීම්, තන්නිකම, පාළුව, තුවාල වෙච්ච තැන් එක ඔබගේ උන්වහන්සේ ඔබගේ ඇතුළ හදනවා. කුණාටු, ප්‍රශ්න, අරගල, ආර්ථිකය එළියෙන් උන්වහන්සේ ඔබව එළියෙන් අත තියලා හදනවා. ඇතුළෙත් තියන්නේ උන්වහන්සේගේ අත. එළියෙත් තියෙන උන්වහන්සේගේ අත. මගේ ප්‍රමාන්තයනි. ඔබට තියෙන එකම සතුට ඒ වේදනාව තුළ මං උන්වහන්සේගේ දෑංගිලි මත රැඳෙන නිසා උන්වහන්සේගේ අතේ මම ඉන්නවා කියන එක විතරමයි. එනිසා සහතික කරගන්න. මේ හැම දෙයක්ම වෙන්නේ උන්වහන්සේගේ අතේ. උන්වහන්සේගේ අතෙන් පිට නෙමෙයි. කියන දේ අයිති කරගන්න අද වචනය ඔබට දයාබරව ඔබට ආරාධනා කරනවා. ආමෙන්. ජෙස්පිරයි.